Hello friends, සාදරයෙන් පිළිගන්නවා සසඳුගේ මේ YouTube channel එකට. ඉතින් guys, අද අපි මේ Minecraft කියන්නේ මොකද්ද කියලා ඔයාලා දන්නේ දැනටම. මේක ඉතින් ගේම් එකක්. හරි guys, ඉතින් අද අපි මගේ පළවෙනි එපිසෝඩ් එක ඉතින් ගැම්මටම අද ඉතින් අපි පටන් ගන්නවා. ඉතින් දැන්ට සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි දැන් වර්ල්ඩ් එකට යනවා. හරි guys, ඉස්සෙල්ලා විලේජ් එකක් හොයාගන්න නැත්නම් ඊළඟ එපිසෝඩ් එකෙන් හරි විලේජ් එකක් හොයාගන්න බලමු අපි. ඉස්සෙල්ලම අපි ගහක වැඩේ දීලා ලස්සනට වැඩේ පටන් ගමු. ගහක්, හරි ගහක් තියෙන ගහක් කපා ගමු. ඉතින් මේ Minecraft Bedrock හොඳින් දැක්කම කියන්න පුළුවන්. ඉතින් Minecraft මා සල්ලි දීලා ගත්තේ නෑ මචං, මං Minecraft සල්ලි දුන්නේ නෑ. ගත්ත විදිය ගන්න Google එකෙන් ගන්න පුළුවන් මේක. ඉතින් මේක දැන් පො ලෝක ප්‍රසිද්ධම ගේම් එකක්. ඉතින් මේ වගේ එපිසෝඩ් හොයාගන්න දැන් තමයි මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපි දැන් විලේජ් එකක් හොයාගන්න ඕනේ. විලේජ් එක. ගයිස්, අර උඩ ඔයාලට පේනවද දන්නේ නෑ, විලේජ් එකක් තියෙනවා. අපි යම් බලන්න ඒකට. අපි ඉස්සෙල්ලා ක්‍රාෆ්ටිං කරගමු. ක්‍රාෆ්ටිං ටේබල් එකක් හදාගන්න ටූල් ටික හදාගන්න ඕනේ. හරි ගයිස්, ස්ටික් එකක් තියෙනවා. හරි, පස්සේ දාමු. හරි ගයිස්, අපි උඩට යම් බලන්න. විලේජ් එකට ගියානේ. ඔව්, අර තියෙන උඩ. අර පේන ඇති ඔයාලට උඩම ගහක් ගාව තියෙන විලේජ් එක. විලේජ් එකක් කියලා හිතමු අපි ඒක. විලේජ් එකක් ඉන්න ඕන දැක්කම කිව්වේ. ගයිස්, අපි ගමන උඩට යමු. ඉතින් ලැග් වෙනවා නම් ගණන් ගන්න එපා. මම මේකට මොඩ් එකක් දාලා තියෙන මොකද්ද කියලා කියන්නම් පස්සේ. හරි ගයිස්, විලේජ් එකක් කියන්නේ ඇදවල් තියෙනවා අපිට බැටළු මර මරා ඉන්න ඕනේ නෑ. ඇදක් හොයා ගන්න පුළුවන් අපිට. හරි ගයිස්, ගැම්මට අපි යමු. උඩට යම් බං ටක් ගාලා. අඩේ ඔය එක පරණ විලේජ් එකක්ද බං? මකුළු දැල් මෙතන ගන්න දෙයක් නෑ. හරි ගයිස්, අපරාධ අපි මේකට ආවේ. චික්. හරි ගයිස්, ඇදක් ගන්න පුළුවන්ද කියලා බලමු. ගෙදර බල්ලෙක් වත් නැද්ද බං පේන්නේ? ඌ බං මේ එළියට ඇතුළට යන එක බං. අඩෝ මොකෙක් වත් නෑ බං මේ ඇතුලේ. ඔව් ඉතින් පරණ විලේජ් යන්න. මෙතන මොකද්ද අවන් එකක් වගේ එකක් තියෙනවා මොකක් හරි. අම්මෝ ගයිස්, මේ ගෙවල් ඔක්කොම මකුළු දැල් පැදලා. අර ගෙවල් වල සොම්බිලා. මේක ගයිස් පරණම ගෙයක් ගයිස්, අවුට් ආ වැටුණා නේ බං. කකුලක් කැඩුණා කකුලකට වැඩේ හරි. ඉතින් මේ විලේජර්ස්ලා සොම්බිලා වෙච්ච සීන් එකක් කියලා දෙන්න බෑ. හරි ගයිස්, අපි මෙතන අපේ බඩු හදාගමු. ඉස්සෙල්ලම අපි කඩුවකුයි මොකද්ද? කඩුවක් හදාගන්න ඕනේ. කඩුවක් හදාගන්න ක්‍රාෆ්ටිං කරගමු. කඩුවක් හරි, මොකද්ද මේ? හරි ගයිස්, මොනවද ගන්නේ? හරි, අපි ක්‍රාෆ්ටිං කරගමු. මේක මම ඉස්සරහට කරලා දෙයක් වුණා ගයිස්. හරි, ස්ටික් එකත් අයින් කරගත්තා. ඕක් ප්ලෑන්ට්ස් මොනවද බං ඒවා? මොනවා හරි පිකැක්ස් එකක් හදාගත්තා අපි ලී වලින්. ඒක හරි පොරකුත් හදාගත්තා. මේ අපි ඒක කපාගෙන ඇඳක් තියෙනවා ගයිස්. ඉතින් මේ වීඩියෝ එක තවත් ආතල් වෙයි. තව දිගට අපි ඉස්සරහට බලමු. මම මේක දැනුම හොයාගෙන ගැම්මට වැඩේ කරමු. මෙතනින් හාරමුද බං? මම මෙතනින් වැන්නොත් එහෙම කකුලක් කඩා ගන්න වෙනවා. ඉතින් අපි හාරගෙන පල්ලෙහාට. අම්මට අයියෝ මොකද්ද බං ආයෙත් කකුලක් කැඩුණා. හරි ගයිස්, අපි ලෙවල් අප් කරගන්න ඕනේ. ලෙවල් අප් කරගන්න ඕනේ. මොකෙක් හරි මරන්න ඕන අපිට. අන්න අර මේ සොම්බි විලේජ් කෙනෙක් ඉන්නවා. අපි ඒකට මේ වැඩේ දෙමු. ඉතින් මේ තියෙන ඇනිමේෂන් මොඩ් එක, ඉතින් ඒක මම මේ මොඩ් එක හොයාගත්තේ ඇප් එකකින්, අර මොඩ් දාන ඇප් එකකින් දන්නවා කවුරු. සුපිරි ඇනිමේෂන් නෑ, මේ ඇනිමේෂන් මොඩ් එක දාලා ඉතින් ලැග් වෙනවා. අර, ඌ හරි. ලෙවල් අප් කරා ගයිස්. දැන් චුට්ටයි ඕනේ ඊළඟ ලෙවල් එකක් වෙන්න. හරි ගයිස්, මෙතන මොනවද මේ ගාවක් දාලා තියෙනවා. පූසෙක් ඉන්නවා මේ අපි අර හරියට ගිහිල්ලා මේ ස්ටෝන් හොයාගන්න ඕනේ. ඊළඟ අය ටික හදාගන්න ස්ටෝන්. ඉතින් මම මේ තාම ෂේඩර් දාලා තියෙන සුපිරි ෂේඩර් ටිකක් තියෙනවා. පස්සේ ඔයාලා වීඩියෝ ටික ගේන්න. ඉතින් හරකෙක් ඉන්නවා මුවත් ලෙවල් අප් කරගන්න හොඳයි. කෑම ටික හොයා ගන්න පුළුවන්. හරි ගයිස්. හරි මැරුණා. ඉතින් වටේ පිටේ සද්ද ඇහෙනවා නම් ගයිස් කරන්න දෙයක් නෑ. ඔන්න ඔකයි වීඩියෝ එක රෙකෝඩ් කරන්න බෑ ගයිස් පාඩුවේ. ඌරෙකුත් ඉන්නා, ඌර පස්සේ මරාගමු.. ඉතින් මේ වර්ෂන් එක තමයි මට වර්ෂන් එක හරියට මතක නෑ ගයිස්. හරි ගයිස්, මෙතන අපිට මොනවද බං මේ අලනේ, අල තියෙනවා. ඉතින් අල ටික හාරන හාරන යන්. මයින්ක්‍රාෆ්ට් කියන්නේ මචං ලෝක සුපිරිම ගේම් එකක්. ඉතින් මම මේක ගැන දැනගත්තේ ඒ විස්තරේ ඕනේ නෑ. හරි ගයිස්, ඉතින් මේ වීඩියෝ එක මං එච්චර ආතල් ගේන්නත් නෑ ඉතින්. මේ ඉතින් ගයිස් මේක ෆෝන් එකෙන් ගහන හින්දා ඉතින් ලැග් ඉතින් ලැග් ගහන්න දෙයක් නෑ ගයිස්, ලැග් වෙනවා. ඉතින් මේක සුපිරි. ඉතින් එක පාරක් හරි ගහලා බලන්න ඕනේ. අපි මෙතන හාරමු ගයිස්, ස්ටෝන් හොයාගන්න තියනවාද කියලා. අපි ඉතින් හාරගෙන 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 යමු. හරි ගයිස්, මං ස්ටෝන් ගොඩාක් හොයාගත්තා. මේ ඉතල හාර හරින වෙලා නෑ බං, රෑ වෙන්න කලින් අපි දැන් මෙතනින් පැන ගන්න ඕනේ. මෙතන හිටියොත් එහෙම අපිට මැරෙන්න එන්නේ. මොනවද මේවට කියන්නේ අර මොනවද මට නම් මතක නෑ. හරි ගයිස්, මොනවද කඩුවක් හදාගත්ත ඉස්සෙල්ලා අපිට කඩුවක් ඕනේ මොන කරන්නත් හයිය කඩුවක්. මොකද්ද අර මං හදාගත්තු පොරෙන් මේ ක්‍රාෆ්ටිං ටේබල් එක කඩලා අපි දැන් යන්න ඕනේ අර හරියට. ඉතින් මේ වර්ල්ඩ් එකේ සීඩ් එක මං ඕනනම් පල්ලෙහා දාලා තියන්නම්. මේ වර්ල්ඩ් එක ගයිස් වැඩක් වෙයිද දන්නේ නෑ මට. සුපිරි විලේජ් එකක් හොයාගත්තොත් ඒ ඇති බැටළුවෝ ඉන්නවා. වැඩක් නෑ බැටළුවෝ හිටියත් මං ලෙවල් අප් කරගන්න මුව මාරනවා. මැරියන් බං. මේ ශාපයක් එන්න බං මැරියන් කන්නේ එහෙම. මං අනිත් එකටත් වැඩේ දෙමුද? දෙමුනේ. ශාපයක් එන්න බං මැරියන් දාගන්න අන්න නේ. ලෙවල් අප් වෙන්න ඕනේ අපිට. අනේ දැන්වත් මෙතන යන් අපි. යන් යන් ගැම්මට යන්. ඉතින් ලයික් එකක් දාන්න අනිවාර්යෙන්. අපි කොහොම හරි 1K ගහමු. ඊට පස්සේ 2K ගහලා, වැටුණා නේ බං වලකට 2K කියද්දි ආච්චිට හාල් කරන්න. අයියෝ බෑ කරන්න බං මේ චාපයක් බං මේක. ඉතින් මේ මං මේක වැඩිය මේ අර මේක දන්නේ නෑ. මං මේක සුපිරි එපිසෝඩ් එකක් ගැන මේ එපිසෝඩ් එක මං එන්ඩ් කරන්න කෙලින්ම එන්ඩ් එකට ගිහිල්ලා වැඩි කතාවක් ඕනේ නෑ. කෙලින්ම යනවා නෙදර් එකට. ඒකෙන් පස්සේ අපි යනවා එන්ඩ් එකට. ඒකෙන් පස්සේ අපි ඊළඟ එපිසෝඩ් එක පටන් ගන්නවා. හරිද? ඊළඟ කිව්වේ මොකක් හරි වීඩියෝ එකක් ගයිස්. අපි මේ මොනවද මස් ටිකක් කමු. බඩගිනි ගයිස්. ඉතින් ගයිස්, දැන් නම් එළි රෑ වෙගෙන එනවා වගේ. වතුනක් පැටලුණා බං. ගයිස් මැරුණොත් එහෙම අර බඩු ටික නැති වෙනවා. ඒක අපි සෙටින් එකක් තියෙන එක හදාගමු. ඉතින් මේ විදියට සෙටින් එකට යන් අපි. හරි ගයිස්, මෙතන එක කීප් ඉන්වෙන්ටරි කියලා. ඔන්න ඉන්වෙන්ටරි මොකද්ද එක එන්නේ එක අපි ඔබලා. දැන් අපි මැරුණත් බඩු ටික නැති වෙන්නේ නෑ. හරි ගයිස්, අපි මෙතනින් දැන් රෑ වෙලා හින්දා අපේ පළවෙනි රෑ ගත කරමු. මෙන්න මෙතන ඇඳ දාගෙන. කොතන ඇඳ දාන්න තව චුට්ටක් ඉස්සරහට. මම මේ ගස් ටික කපා ගන්නත් ඕනේ. හෙට උදේම ගස් ටික කපන්න අපි වැඩේ යමු. හරි ගයිස්, මං බුදියාගෙන ඉන්න වෙලාවේ කොහොම හරි දැන් අපි ගුඩ් නයිට් කියලා බුදිය ගත්තා. එකපාරට ගුඩ් මෝර්නිං. හරි ගයිස්, ඇඳ ගලවගෙන අපි යන් ගස් ටිකක් කපා ගන්න. ගස් කියන්නේ ගස් කපන්න. ඉතින් අපි මේ ටික කොහොම හරි වර්ල්ඩ් එකේ තව විලේජ් එකක් තියෙනවා. ඒ විලේජ් එක හොයාගන්න ඕනේ. මං එහෙම කියන්නේ මං මේ ගැන එච්චර වැඩි දන්නේ නෑ. මේ විලේජ් එක මේ සීඩ් එකේ තියෙනවද කියලා වර්ල්ඩ් එකේ. මේ ගහෙන් වැඩේ පටන් ගන්නවා. මේ ගහෙන් පටන් ගමු නේ. හරි ගයිස්, කපාගෙන යන් ගයිස් ගැම්මට. කොහොම හරි අපිට ලී ටිකක් තිබ්බොත් ඇති. මොකද අපි දැන් ගෙයක් හදා ගන්න ඕනේ. මේ ගෙයක් කියන්නේ ගහනවා කියලා අර ඉන්න හිතට සෙවණක් කියලා දඩාර ගෙයක් ගහන්න අපි පොළොවේ හරි පොඩ්ඩක් බංකරයක් වගේ එකක් ගහ ගන්නවා විතරයි. මොකද ඔයාලා විලේජ් එකක් හොයනවා අනිවාර්ය ගෙයක් හදලා තියාගන්න ඕනේ. ඒ කියන්නේ මේ දැනට මේ වර්ල්ඩ් එකේ අපිට සර්වයිව් වෙන්න ඕන නම්, අපි දැන් තවත් ගහක් කපමු. තව ගස් කපන්න වෙලා නෑ ගයිස්. මේ හරියෙන් වලක් හාර ගෙයක් හදනවද? නැත්නම් අර බැටළුවා ඉන්න හරියෙන් කපනවද වලක්? ඔව්, ඒ හරියෙන්ම කපමු. හරි ගයිස්, පල්ලෙහාට අපි වලක් වගේ කපාගෙන කපාගෙන යමු. හරි ගයිස්, අපි මේ හරියෙන් ගේ හදා ගන්න ඕනේ. ගැම්මට වැඩේ කරමු අපි අද.. ඉතින් ගයිස් අපි කොහොම හරි එතන ගේ හදමු මේ පොඩියට ඇති. ඉතින් හරි රේ ගයිස් මොකද්ද හරි ඇඳක් දාගමු. ඉතින් අපි ක්‍රාෆ්ටිං ටේබල් එක දාගමු. මේ හරින් අපි ලස්සනට දාගමු ගැම්මට ක්‍රාෆ්ටිං ටේබල් එක. හරි ගයිස් අපි දැන් අපි අර වුඩ් ටික හදා ගන්න ඕන අර මොකද්ද ලී වලට ඔන්න ලී ජාතියට ඕක් ප්ලෑන්ට් මොනවාද ඒ වල මොකක් හරි. හරි අපි දැන් ඉනිමගක් හදාගමු. තව උඩට යන්න බෑනේ. හරි ගයිස් අපි උඩට යන්න දැන් ඉනිමගක් හදාගත්තා. දැන් තාම හදාගත්තේ නෑ. ඉතින් ක්‍රාෆ්ටිං කරගන්න චුට්ටක් වෙලා යයි. මට ඒක චුට්ටක් තව කොම්පියුටර් වගේ නෙමෙයි මේ බෙඩ් රොක් කියන්නේ චුට්ටක් ඉතින් ෆෝන් එකෙන් ගන්න ඉඳ ලැග් වෙනවා. ප්‍රශ්න තියෙනවා ගයිස්. හරි ගයිස් ස්ටික් අපි හදාගන්න ඕනේ. ස්ටික් හදාගමු අපි 8ක් විතර හදාගමු. හරි ගයිස් ඔන්න ඔය විදිහට හදාගෙන යන්න. හරි ඔන්න ඔය විදිහට තමයි අපි ඉනිමක් හදාගත්තේ. තව ඉනිමක් ඕනේද? ඇතිනේ තුනක් ඇති, තුනක් ඇති. ඔව් හොඳටම තුනක් ඇති. හරි ඉතින් අපි දැන් හදාගමු චෙස්ට් එකක්. හරිද? අපිට අනවශ්‍ය ලට්ටපට්ට මේ ඉන්වෙන්ටරි එකේ අච්චාරු වගේ වෙන හින්දා මේ අපි මොකද්ද හදාගමු චෙස්ට් මොකද්ද එකක් වෙයි දොරක් හදාගමු උඩින් දාන්න. චෙස්ට් එකකුයි දොරකුයි දාගත්තා. තාම දාගත්තේ නෑ හරිද? ඉතින් හරි අපි මොනවද බං මේ? හරි. බෝට්ටුත් තුනයි අපි බෝට්ටු. හරි බැනර් එකක් බැනර් බෝකෝ නෑ හරිද? ඒක දාගමු අපි ඉතින්. හරි අපි තියෙන ඔක්කොම ටික දාගෙන දාගෙන යමු. ඉතින් අපි කොහොම හරි අපි ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙනකන් ඔයාලා කොහොම හරි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි ගයිස් බඩු ටික දාගෙන දාගෙන යමු. ඉතින් සත්තු එහෙම කෑ ගහනවා ඉතින් කරගන්න නෑ වීඩියෝ රෙකෝඩ් කරද්දි බෑ ගයිස් කරන්න. ඉතින් කට්ටියනම ඉතින් අද වීඩියෝ එක මේ දොර වෙහෙන්නේ නෑනේ බං. දොර වෙහංකෝ. දොර වෙහෙන්නේ නෑ බං. මොකේ ඇයි දොර වෙහෙන්නේ නැත්තේ? දොර වෙහංකෝ. එපා වෙනවා ගයිස් දොර වෙහෙන්නේ නෑ. ඇයි යකෝ දොර වෙහංකෝ. වැහුණා දොර. දොර වැහුණා ගයිස්. ඉතින් අද වීඩියෝ ගැන මොකද කියන්නේ ඉතින්? මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න කට්ටියම. එහෙනම් ගයිස් ඉතින් අද වීඩියෝ එකෙන් අපි එන්ඩ් කරමු. ඉතින් එන්ඩ් කරන්න කලින් කියන්න ඕනේ තාම මගේ සබ්ස්ක්‍රයිබර් 250 ගාණක් ඉන්නේ. ඉතින් ගයිස් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු. එහෙනම් ගයිස් අපි ගියා.